ආයිබෝවන් සුබ දවසක් වේවා කියලා අදත් අපේ EduLIFE Solution YouTube channel එකට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලුත්ම වීඩියෝ සීරීස් එකක් ගැන. ඒ වීඩියෝ සීරීස් එක තමයි image processing ගැන කතා කරන වීඩියෝ සීරීස් එක. ඇත්තෙන්ම මේ image processing, කියන්නේ digital image processing ගැන සහ ඒ ආශ්‍රිතව අපි යොදා ගන්නා ටෙක්නොලොජි ගැන තමයි මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්නේ. එතකොට ඒ යටතේ අපි මුලින්ම කතා කරනවා මුල් ස්ටෙප් එකේ අපිට image processing සඳහා අදාළ වෙන යම් කිසි softwares කීපයක් තියෙනවා. ඒතකොට යම් කිසි ටෙක්නොලොජි කීපයක් තියෙනවා. අන්න ඒ දේවල් තමයි අපි mainly මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකෙන් කන්ටිනියු කරන්නේ. ඉතින් මම ඒ කන්ටිනියු කරන වීඩියෝ එකේ පළවෙනි වීඩියෝ එකකින් අපි අද කතා කරනවා OpenCV කියන software එක ගැන සහ OpenCV library එක ගැන. ඇත්තෙන්ම මේ OpenCV කියන library එක ගැන කතා කරනකොට ගොඩාක්ම image processing සම්බන්ධ වැදගත් දේවල් සඳහා මේ OpenCV වැදගත් වෙනවා. මේකෙදි OpenCV කියන library එක අපි කෙටි කරලා තමයි OpenCV කියලා හඳුන්වන්නේ. එහෙම නැත්නම් මේකේ word එක තමයි Open Computer Vision කියලා. ඉතින් OpenCV කියලා කියන්නේ Open Computer Vision. ඒකට මෙන්න මේ library එකකින් මේ programming function mainly අපි real time computer vision කරන්න තමයි අපි මේ OpenCV යොදාගන්නේ. එතකොට ඔයාලට image processing capture කරගන්න, ඒ කියන්නේ image capture කරගන්න ගොඩාක් මේ වගේ දේවල් වලට මේ OpenCV වැදගත් වෙනවා. මම කියන්නම් OpenCV වල වැදගත්කම මේ වීඩියෝ එකේ ඉස්සරහදී. ඉතින් ඔන්න ඔය දේ මේ OpenCV එහෙම නැත්නම් Open Computer Vision යටතේ අපි කතා කරනවා. එතකොට මේ OpenCV එහෙම නැත්නම් Open Computer Vision මේක ඩෙවලොප් කරන්නේ Intel සමාගම. එතකොට මේක ඩෙවලොප් කරගෙන ගිහිල්ලා තියෙන්නේ Intel සමාගම. මේක open source license එකක් විදිහට free open source license එකක් use කරන්න පුළුවන් විදිහට BSc license එකක් දැනට මේ OpenCV වලට use කරගෙන යනවා. එතකොට මේ OpenCV කියන platform එක අපිට ගොඩාක්ම යොදා ගන්න පුළුවන් OS කියන්නේ operating system තමයි. operating system support කරන්න පුළුවන් operating system කිහිපයක්ම තියෙනවා. ඒකේ කිහිපය තමයි Windows. ඒකට Windows කියන Windows 11, 12 ඔය version ආපු generation වල ආපු ඕනම දැනට තියෙන support කරනවා. ඊට අමතරව OS X, එහෙම නැත්නම් Android, BlackBerry, Linux, එහෙම නැත්නම් Linux Puppy එක, Ubuntu ඕන දෙයකට අපිට මේ OS වලට මේ OpenCV support කරනවා. මේකෙදි විශේෂත්වයක් වෙනවා මේ OpenCV programming language. ඒ කියන්නේ open computer vision වලට අදාළ writing කරන read write මතනේ use වෙන්නේ. ඒකට මේකේ read write සඳහා use වෙනකොට මේකේ mainly use වෙන programming language විදිහට අපිට හඳුන්වන්න පුළුවන් C++ කියලා. ඒකට මේකේ primary interfaces හදලා තියෙන්නේ C++ වලින්. අමතරව මේකේ fully interface දැනට හදාගෙන හදලා තියෙනවා Python වලින්, MATLAB වලින්, Java වලින් තමයි මේකේ fully interfaces හදලා තියෙන්නේ. ඇත්තටම මේ OpenCV කියන platform එක එහෙම නැත්නම් මේ library software එක ගොඩාක් වැදගත් වෙනවා මේ ඔයාලා image processing, real time image processing වැඩවලට ගොඩාක්ම වැදගත් වෙනවා. ඉතින් ඒක නිසා තමයි මම අද මේ වීඩියෝ එක අරගෙන ආවේ ඔයාලට මේ පිළිබඳ මේකේ ඉන්ස්ටොලේෂන් එක, මේක කන්ෆිග් කරන විදිය, මේවා මේකේ එන්වයරන්මන්ට් කොහොමද දාන්නේ, සපෝට් කරන්නේ කොහොමද දේවල් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකෙදි මේ OpenCV අපිට ගොඩාක් යූස් වෙනවා කියලා මම කලින් කතා කරන්නේ. මේ OpenCV ගොඩාක්ම යූස් වෙන්නේ image processing වලට, computer vision task වලට. ඒ කියන්නේ අපි උදාහරණයක් ගත්තොත් මේක යූස් කරන්න පුළුවන් face detection system වලට, එහෙම නැත්නම් object tracking කරන්න, එහෙම නැත්නම් landmarks detect කරගන්න, ඔය වගේ අදාළ දේවල් වලට යොදා ගන්නවා. ඒකට මට උදාහරණයක් ඔයාලට කිව්වොත් අපි කියමු road violation detection system එකක්. එහෙම නැත්නම් CCTV footage ගන්න, footage analyze කරන්න, video analyze කරන්න, computer vision application වලින්. ඉතින් ඔන්න ඔය දේවල් සඳහා ගොඩාක් මෙන්න මේ OpenCV use කරනවා.
ඉතින් ඔන්න ඔය දේවල් ඔයාලා දැනට මතක තියාගන්න. මොකද මම මේ වීඩියෝ එකේ මූලිකම ටාගට් කරන්නේ ඔන්න ඔය දේවල් A to Z ම ඔයාලට මේ දැනුම ලබා දෙන්න. ඉතින් මේකෙදී මොකක්ද ඔන්න ඔය OpenCV එකේ ඔන්න ඔය දේවල් ටික තමයි වැදගත් වෙන්නේ. මේකේ මොකද computer vision algorithms තියෙනවා. හරිම කියන්නේ powerful මේ processing එකක් ගන්න පුළුවන්. ඒක නිසා මේ OpenCV ඉතාම popular වෙලා තියෙනවා මේ වෙද්දි. මොකද faster growing domain එකක් ගන්න පුළුවන් computer vision වලට යන ඔය දේවල් නිසා ඉතින් ඇත්තෙන්ම මේ ගොඩාක්ම මේ වෙද්දි OpenCV වැදගත් වෙලා තියෙනවා. ඉතින් ඔය දේවල් ටික තමයි OpenCV වල මූලික ඉන්ට්‍රොඩක්ෂන් එකක් විදිහට දුන්නොත් අපිට කතා කරන්න වෙන්නේ. මේකේ මේ මොනවද artificial intelligence machine learning algorithm වලට වගේ මේ library use කරන්න පුළුවන් OpenCV මේ මොකද open source computer vision සඳහා වැදගත් වෙන tool එක කියන්නේ library එකක් නිසා. මේකෙදි විශේෂ දෙයක් විදිහට අපිට කතා කරන්න තියෙනවා අපි image processing මේ video series එක කතා කරගෙන යද්දී අපි මේ OpenCV කියන library එක ගැන use කරද්දිත් අපිට වැදගත් වෙනම දේවල් කිහිපයක් තියෙනවා. ඒ දේවල් කිහිපය තමයි Jupyter notebook එක සහ Python කියන programming language එක. එතකොට මේ Jupyter notebook එකෙන් තමයි අපි code කරන්න ඉස්සරහට බලාපොරොත්තු වෙන්නේ. මොකද ඒක ගොඩක් ලේසි නිසා ඊට අමතරව programming language එකක් විදිහට Python අපි use කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකෙදි මම ඔයාලට දැනට EduLIFE Solution YouTube channel එකේ Python කියන video series එක යටතේ Jupyter notebook එක Anaconda platform එකකින් අපි කොහොමද install කරගන්නේ ඔයාලගේ machine එකට setup කරගන්නේ කොහොමද කියලා දුන්නා. මම මේ වීඩියෝ එක ඔයාලට පහළ description එකේ දාලා තියන්නම්. ඊට අමතරව ඔයාලට Python ගැන මූලික idea එකක් ගන්න මේ Python video series එක නරඹන්නත් පුළුවන්. ඊට අමතරව ඒ video series එකේම Jupyter notebook එක ඔයාලා setup කරගන්න විදිය කියලා දීලා. ඉතින් මම මේ video series එකේදී මේ දේවල් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද ඒකට කාලය යන ගොඩක්ම සහ අපි කලින් කරපු දෙයක් නිසා ඉතින් මම මෙතනින් එහාට OpenCV ගැන මේ විදිහට introduction එක සහ මේක ඔයාලගේ machine එකට setup කරගන්න විදිය කියලා දෙන්න. මේකෙදී OpenCV දැනට versions දෙකක් ඇවිල්ලා තියෙනවා 4 point version එක සහ 3 point version එක. මේ 4 point version එකේ අපිට stable versions කිහිපයක් දීලා තියෙනවා මෙන්න මේ වගේ. හැබැයි මේ latest මේක දීලා තියෙන 4.6.0. ඒක මේ අවුරුද්දේ 6 වෙනි මාසෙ 12 තමයි දීලා තියෙන්නේ. but මේකෙදි විශේෂම දෙයක් තියෙනවා මේ 4 point version C++ කියන programming language එකට විතරයි ඒ කියන්නේ ඒකට විතරයි valid වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඊට අමතරව අපි ගත්තොත් මෙතන 3 point version වල OpenCV වල අපිට C සහ C++ කියන programming language දෙකටම යොදා ගන්න පුළුවන් විදිහට තමයි ඒ version එක අපිට stable කරලා හදලා තියෙන්නේ. ඉතින් මම recommend කරනවා අපිට C සහ C++ programming languages දෙකම යොදා ගන්න පුළුවන් නිසා ඔයාලට recommend කරනවා 3 point version ගන්න කියලා. ඉතින් මම මේ 3 point version විදිහට මම recommend කරනවා මෙන්න මේ 3.4.16 කියන version එක. ඒක stable version එකක්. ඒක release කරලා තියෙන්නේ 2021. මේකෙදී අපිට doc එක බලන්න පුළුවන් sources GitHub එක ඊට පස්සේ මේක අපි ගන්න OS කියන්නේ operating system Windows ද iOS ද Android ද කියන්නේ release note එකේ සියල්ලම මෙතන තියෙනවා. ඉතින් අපි මේක Windows 11 machine එකකට setup කරන නිසා මම Windows එක මේ විදිහට download කරගන්නවා. ඉතින් අපි Windows එක download කරගත්තන් පස්සේ මේකේ MB තියෙනවා මට මතක විදිහට 185ක් විතර. මෙන්න මේ වගේ page එකට navigate වෙනවා. ඊට පස්සේ මෙතන your download will be start shortly කියලා එයා automatically download කරගන්නවා. ඉතින් මේකේ MB 185ක් මම දැනට මේක install download කරපු නිසා මම මේක දැන් download කරන්නේ නැහැ. මම මෙතනින් මේක MB 185 download කරගෙන මම ඔයාලට පෙන්නන්නම්. අපි බලමු download වල තියෙනවා. මෙතන මේ තියෙන්නේ OpenCV අපි ගත්ත version එක. ඊට පස්සේ මෙන්න මෙහෙම ගිහිල්ලා click කළා. ඊට මෙතනින් එනවා මේක අපිට
දැන්ට මං ඉන්ස්ටෝල් කරපු නිසා තමයි මෙතන රන් කියලා වැටෙන්නේ. මෙතන රන් කරගන්න පුළුවන්. ඉතින් මම ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා ඔයාලට මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මේ විදිහට ආවන් පස්සේ ඔයාලා මේක සීඩ් පාර්ටිෂන් එකට තමයි සෙටප් කරගන්න ඕනේ. දැන් මගේ පාර්ටිෂන් එක වෙන්නේ මේ විදිහටනේ පාත් එක දීලා තියෙන්නේ. මේ ටික මකලා ඔයාලා කරන්න ඕන දේ තමයි මෙන්න මේ ටික මකලා දාලා මෙන්න මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරගන්න. එක්ස්ට්‍රැක්ට් කරගත්තාම ඔයාලා C drive එක ඔයාලගේ මැෂින් එකේ C drive එකට මේක එක්ස්ට්‍රැක්ට් වෙනවා. මොකද මම දැන්ට එක්ස්ට්‍රැක්ට් කරපු නිසා කරන්නේ නැහැ. ඔයාලට මෙතන එක්ස්ට්‍රැක්ට් කරගන්න තියෙනවා. මම මේක ක්ලෝස් කරලා ඔයාලා ගිහිල්ලා බලන්න ඔයාලගේ C drive එක. දැන් අපේ මගේ නම් මෙතන තියෙනවා. මෙතන C drive එකට කියනවා. C drive එකට ගියාම ඔයාලා මෙන්න මේ විදිහට OpenCV කියලා එයා ෆෝල්ඩර් එකක් හදාගන්න. ඒ ෆෝල්ඩර් එක ඇතුළේ මෙන්න මේ build කියන ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා include. දැන් සාමාන්‍යයෙන් අපි වෙන software එකක් යනකොට මේ path එක ගන්න bin folder එකට. but මේකේ තියෙන්නේ include folder එකට. මේ include folder එක ඇතුළට ගිහිල්ලා අපි මෙතන OpenCV කියන folder එක ඇතුළට ආයෙත්. ඔයාලට පේනවද මෙතන? මෙතන C වලින් තමයි තියෙන්නේ. C සහ C++. අපි 4.0 version ගත්තා නම් ඔක්කොම යන්නේ අපිට C++ වලින් විතරයි. මේක C++ විදිහට වැටෙනවා. ඉතින් මෙන්න මේ ටික අපිට බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අපි මේකේ folder structure එක බලන්නේ. ඉතින් මේකේ Java Python වෙන folders හැදිලා තියෙනවා. මෙන්න මෙතන 64 version එකට ගිහිල්ලා තමයි අපි මේක අපේ මොනවාද environment එකට. දැන් ඔයාලගේ machine එකේ setup කරගෙන යද්දී ඔයාලට advanced setting system එකට අපි මේකේ path එක දෙනවා. path එක දෙනකොට මම අර වගේ build ගිහිල්ලා 64 ගිහිල්ලා මෙන්න මෙතන VC14 කියන එකටත් ගිහිල්ලා මෙන්න මෙතන bin folder එක තමයි අපි ගිහිල්ලා අර අනිත් software install කරනවා වගේ ගිහිල්ලා අපි මේක install කරගන්නේ. ඉතින් මම එතන search කරනවා මොනවද මෙන්න මේ විදිහට ගමු අපි advanced system system setting. ඊට පස්සේ මෙන්න මෙතන ගිහිල්ලා අපිට advanced system settings එනවා. එතනට ගිහිල්ලා මෙන්න මෙතන environment variable කියන තැනට ගිහිල්ලා මෙතන click කරලා එතනින් මෙන්න මෙතන තියෙනවා path එක. සාමාන්‍ය අපි normal කරන විදිහටම තමයි. path එකට ගිහිල්ලා මෙන්න මෙතන edit option එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන new කියලා tab එකක් අරගෙන ඔයාලට පුළුවන් එතනට අර මෙතන folder එකේ තියෙන එක copy කරගෙන ගිහිල්ලා මෙන්න මේක copy කරලා control C ගාලා copy කරලා control V ගාලා paste කරලා මේක okay දෙන්න. මෙතනත් okay දෙන්න. මෙතනත් okay දීලා මේ path එක set කරගන්න. ඉතින් ওই විදිහට set කරගත්තාන් පස්සේ ඔයාලට ඔයාලගේ OpenCV කියන library එක ඔයාලගේ machine එකට setup කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වුණේ. ඉතින් හරිම ලේසි විදිහට තමයි මේ වැඩ ටික කරගන්න තියෙන්නේ. මොකද මම මේකේ introduction එක සහ OpenCV install කර ගැනීම විතරයි කතා කරන්නේ. මොකද එහෙම නැත්නම් වීඩියෝ එක දිග වැඩි වෙන නිසා. අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා Visual Studio කොහොමද setup කරගෙන කොහොමද අපි OpenCV use කරලා project එකක් create කරලා C++ empty project එකක් set කරගෙන ඒක කොහොමද change කරගන්නේ change in platform change කරගන්නේ ඊට අමතරව කොහොමද OpenCV library එකේ directory add කරගන්නේ ඊට පස්සේ මේ classes create කරගන්නේ කොහොමද ඊට පස්සේ ඔන්න ඔය දේවල් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා dependencies add කරගෙන ඒ වැඩ කරගන්න බලාපොරොත්තු වෙනවා අපි ඊළඟ වීඩියෝ වලදී. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා අපේ EduLIFE Solution YouTube channel එකත් එක්ක එකතු වෙලා ඔයාලගේ computer එකේ software industry එකේ තියෙන දැනුම ඊට පස්සේ ඔයාලගේ මොනවාද maths වල ඒ කියන්නේ A level maths ඊට පස්සේ bio ඊට පස්සේ medicine ඒ කියන්නේ ඒ කැටගරි වලට එහෙම ඊට පස්සේ අලුත් තාක්ෂණයේ තියෙන දේවල් මේ EduLIFE Solution YouTube channel එකත් එක්ක එකතු වෙලා හදාරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මතක් කරනවා අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරන්න, bell icon එකත් click කරන්න. මොනවා හරි දෙයක් අපේ channel එකකින් ඔයාලට දැනගන්න පුළුවන් වුණා නම් අනිවාර්යෙන්ම පහළ comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. මම ඔයාලට මෙතන OpenCV library එකේ link එකත්
කොහොමද Jupyter notebook එක යන කොණ්ඩ වලින් setup කරගන්නේ machine එකට, Python කොහොමද install කරගන්නේ machine එකට කියන වීඩියෝ දෙකේ link දෙකත් පහළ description එකේ දාලා තියන්න. ඒවත් අරඹලා ඔයාලගේ ටෙක්නොලොජි දැනුම යාපත් කාලීන කරගන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි අදට ඔබේ සම්බන්ධනවා. ඔබ සැමට ස්තුතියි.